සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. අපි අද බලමු සෙචා ඩිලයිට් අපේ වටලප්පම් වලට පාරිභෝගිකයෝ කොයි වගේ ප්‍රතිචාරයක් දක්වයිද කියලා. කතා කරන්න පුළුවන්ද? පුළුවන් කියන්න. මිස් අපි ඩෙසර්ට් බිස්නස් එකක් කරනවා. ඒකේ වටලප්පම් තමයි මේ තියෙන්නේ. ඒක කාලා බලලා අදහස් දැනගන්න පුළුවන්ද? කියන්න. කියන්න කියන්න නම් පුතේ. හොඳයි පුතේ, රසයි. සුපිරි. සුපිරි. හෙලෝ මිස්, පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. අපි මිස් මේ ඩෙසර්ට් බිස්නස් එකක් කරනවා. ඒකේ වටලප්පම් තමයි මේ තියෙන්නේ. මේක කාලා බලලා පොඩි අදහසක් දෙන්න පුළුවන්ද මිස්ට? මම ඇහුවේ. හරි, ඇත්තටම ඔය ගෙදර හදලා හෙලෝ සර්, පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? පුළුවන්. සර් අපි මේ ඩෙසර්ට් බිස්නස් එකක් කරනවා. ඒකේ වටලප්පම් තමයි මේ තියෙන්නේ. ඒක කාලා බලලා පොඩි අදහසක් දෙන්න පුළුවන්ද අපිට? ෂුවර්. කොලා එකක්ද? ඔව් සර්. Nice. හොඳයි. ඒ කියන්නේ මේ දැනට තියෙන එකක්ද කොහොමද නැති එක? නෑ සර්, මේක අලුතෙන් තමයි පටන් ගන්නේ. හොඳයි, ඔයාලා ප්‍රොඩක්ට් එක එන්න දාන්න මේක. ප්‍රොඩක්ට් එක රිලීස් කරන්න මේක. ක්වොලිටි එක හොඳයි. රසයි, අර රසුත් වැඩිපුර තියෙනවා. ප්‍රොඩක්ට් එක නියමයි. හරි සර්, thank you. පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? මිස් අපි මේ ඩෙසර්ට් බිස්නස් එකක් කරනවා. ඒකේ වටලප්පම් තමයි මේ තියෙන්නේ. ඒක කාලා බලලා පොඩි අදහසක් දෙන්න පුළුවන්ද මිස් ඒක ගැන? රසයි. හොඳට ඉන්ග්‍රීඩියන්ට්ස් දාලා දෙනවා කියලා දැනෙනවා. හොඳයි. Thank you miss. Hello miss, පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? කියන්නකෝ. මිස් මේ අපි ඩෙසර්ට් බිස්නස් එකක් කරනවා. ඒකේ වටලප්පම් තමයි මේ තියෙන්නේ. ඒක කාලා බලලා පොඩි අදහසක් දෙන්න පුළුවන්ද ඒ ගැන? හරි. ආ බස් එකේ යන්නේ. ආ ඔව්. හොඳයි මල්ලි. ගොඩක් හොඳයි. ගොඩක් රසයි. ඔන්න ඔය විදිහට තමයි සෙචා ඩිලයිට් අපේ වටලප්පම් වලට පාරිභෝගිකයන්ගෙන් අදහස් ලැබුණේ. ඉතින් ඔයාලටත් පුළුවන් මෙන්න මේ විදිහට සෙචා ඩිලයිට් අපිව සම්බන්ධ කරගෙන අපේ නිෂ්පාදන මිලදී ගන්න.